සුබ දවසක් යාළුවනේ. ඉතින් පොඩි වැදගත් ඉන්ෆර්මේෂන් එකක් ඔයාලා අතර ෂෙයා කරන්න මට හිතුණා. ඉතින් පසුගිය සතිය තුලදී මට මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ප්‍රොමෝට් කරන්න කියලා මෙන්න මේ අයගෙන් මට ටෙලිග්‍රෑම් හරහා මාව කන්ටැක්ට් කරගෙන WhatsApp හරහා කන්ටැක්ට් කරගෙන ඊමේල් හරහා කන්ටැක්ට් කරගෙන මේ විදිහට මට කීප දෙනෙක් මැසේජ් කරන්න ගත්තා. එතකොට මෙයාලා මේ එකම එක සයිට් එකක් සම්බන්ධයෙන් තමයි මේ කතා කරන්නේ. විශේෂයෙන්ම කියනවා නම් මට ඩොලර් 500ක් දෙන්නම් කිව්වා. ඩොලර් 500ක් කියන සාමාන්‍යයෙන් අපි ලංකාවේ සල්ලි වලින් ගත්තොත් මේ 1,50,000ක් වගේ මුදලක්. ඉතින් මේ බලන්න මේ දැනුත් ඒ කෙනා මාත් එක්ක chat කරනවා මේ. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම සාමාන්‍යයෙන් ප්‍රොමෝෂන් වීඩියෝස් කරනවා. නමුත් මම හොඳට හොයලා බලලා තමයි කරන්නේ. එතකොට දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ link එකෙන් තමයි මට එවලා තියෙන්නේ. මම මේ link එක ක්ලික් කරොත් එහෙම මෙන්න මේ site එකකට තමයි මාව අරගෙන යන්නේ. ඉතින් මතර මම පොඩ්ඩක් හොයලා බැලුවා මේ සයිට් එකේ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මේ සයිට් එකෙන් වෙන්නේ මේගොල්ලෝ කියනවා ට්‍රේඩින් කරනවා කියලා. නමුත් මේ සයිට් එක අපි බැලුවොත් එහෙම මේ අවුරුද්ද තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. ඉතින් අපි දන්නවා ගොඩාක් ස්කෑම් සයිට් අපිට හම්බෙලා තිනවා. ඉතින් මට හිතෙනවා මේක ස්කෑම් සයිට් එකක් කියලා. මොකද මම රිසර්ච් එකක් කරා. රිසර්ච් එකක් කරාම කිසිම දෙයක් මට හොයාගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ මේකේ හිස්ටරි එක සම්බන්ධයෙන්වත් මේක කවුද කරන්නේ කොහෙද මේගොල්ලන්ගේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක් තියෙන්නේ කිසි දෙයක් මට හම්බුනේ නැහැ. ඉතින් මම මේ දකිනවා දැනටපත් ලංකාවේ කීප දෙනෙක් මේව කරනවා. ඉතින් මට බලන් ඉන්න බැරිම තැන තමයි මේක මම මේ වීඩියෝ එක දැම්මේ. මොකද තවත් අය අමාරුව වැටෙන්න ඉන්න නිසා. ඉතින් මේ බලන්න මට ඩොලර් 500ක් දෙන්නම් එක එකයි. මට ඕන මේ වීඩියෝ 12 දාලා මට ඩොලර් 500 ගානේ මට ලක්ෂපතියෙක් වෙන්න තිබ්බා මේ වීඩියෝස් ටික දාලා. ඉතින් 1,50,000 10ක් දැම්මත් 15,00,000ක් හම්බ වෙනවා මට. ඉතින් මම මේකට වීඩියෝ එකක් කරන්න ගියේ නෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම කෙනාම ඒ එකම සයිට් එකක් තමයි මේ ප්‍රොමෝට් කරන්න හදන්නේ. ඉතින් ඔයාලා උනත් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ අපි යම්කිසි තැනක ආයෝජනයක් කරනවා නම් ඒ පිළිබඳව හොඳ රිසර්ච් එකක් කරලා බලන්න. ඩොලර් 15ක් 20ක් දුන්නොත් එහෙම මේ වගේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම්ස් ඕන තරම් අපිට හදන්න පුළුවන්. රයිට්? ඕන තරම් හදන්න පුළුවන්. මම මේ ඔයාලට පෙන්නන්නම් මේ විදිහට මේ. ඒගොල්ලෝ මට එවනවා සජෙස්ට් කරලා එවනවා ලංකාවේ අය දාලා තිනවලු මේ වීඩියෝස්. ඉතින් මම එයාලව මම පෙන්නන්නේ නැහැ කොහොඳ නැති නිසා. ඉතින් මේ බලන්න මම ඔයාලට තව දෙයක් පෙන්නන්නම්. මේ ඒගොල්ලන්ගේ මේ එක්කෙනෙක් තමයි මේ දාලා තින්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒක ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්නුවොත් එහෙම මේ බලන්න මේ ඒ සයිට් එකමයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ Toark කියන සයිට් එක. ඉතින් මම මෙයාට කිව්වා මම ස්කෑම් සයිට් ප්‍රොමෝට් කරන්නේ නැහැයි කියලා. බලන්න එයා දාලා තියෙන මැසේජ් එක yeah but after 3 days delete. එයා කියනවා මට වීඩියෝ එක දාලා දවස් 3කින් delete කරන්නලු. right? ඉතින් බලන්න මේක ස්කෑම් කියන එක මෙතනදිම හුවෙනවා මෙයා මේ කරන වැඩේ. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මෙයා මට ඉතින් මෙතනදී මෙයා කියනවා මට පළවෙනිම ඩොලර් 100ක් දෙන්නම් ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකට ඩොලර් 150ක් දෙන්නම් මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා කියනවා මෙන්න මෙතන මේ මැසේජ් එක චුට්ටක් බලන්න. දවස් 3කින් එයා කියනවා මට වීඩියෝ එක ඩිලීට් කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැනුත් මට මැසේජ් කරනවා. මේ බලා ගන්නකො. එයා දැනුත් මට මැසේජ් කරනවා දැන් 6:22යි වෙලාව. ඉතින් ඇයි මේ ලංකාව මේ විදිහට මෙයාලා ප්‍රොමෝට් කරන්න හදන්නේ? ඇත්තටම හේතුව තමයි ලංකා මිනිස්සුන්ට මේ වෙලාවේ සල්ලි නැහැ. ඉතින් ලංකාවේ කරන්න හදන්නේ කොහොම හරි මොකක් හරි කරලා කීයක් හරි හොයාගන්න තමයි හදන්නේ. ඉතින් ඒක නිසා තමයි එයාලා මේ වගේ ස්කෑම් සයිට්ස් වලට අහු වෙන්නේ. ඉතින් ඔයාලා ස්කෑම් සයිට්ස් වලට අහු වෙන්න එපා. විශේෂයෙන්ම කියනවා නම් ඔයාලට තියෙනවා හොඳ සයිට්ස්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් world coin market cap එකේ. coin market cap එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන් ලෝකේ තියෙන හොඳම exchange. මේ තියෙන crypto exchange. හරි? ඉතින් මේ forex නෙමෙයි මේ crypto පැත්තේ මම කියන්නේ. දැන් මේකත් crypto වලින් කරන්නේ. මේ Toark කියන එක. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් crypto market cap එකේ ඔයාලට බලා ගන්න පුළුවන් නම්බර් 1ට ඉන්න Binance එක, නම්බර් 2ට Coinbase, නම්බර් 3ට Kraken, නම්බර් 4ට KuCoin, Bybit මේ විදිහට Bitstamp ඒ වගේම OKX මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ව්‍යාජනය කරලා ඔයාලට පුළුවන් සල්ලි හොයන්න ඇත්තටම. අපි ගොඩාක් වීඩියෝස් ඔයාලට අරගෙන අවිල්ලා තිනවා. ඉතින් අර වගේ මේ දවස් දෙක තියෙන සයිට්ස් වලට ඔයාලා ගිහිල්ලා අමාරු වැටෙන්න එපා. ඉතින් එයාලා ඒ Toark කියන එක මම හොයලා බැලුවා. එයාලා ප්‍රී සිග්නල් දෙනවා කියලා දාලා තිනවා. ඉතින් එහෙම ප්‍රී සිග්නල් දෙදී සයිට්ස් රන් කරන්න බෑ. ගොඩාක් වෙලාවට රන් කරන්න බෑ. ටික දවසක් යද්දී ඔක්කොම ස්කෑම් වෙලා යනවා. ඉතින් මොකද අපිටත් හොඳ බලපුරුද්දක් තියෙනවා. ඉස්සර අපිත් ඔය වගේ දේවල් කරලා තියෙනවා. ඉතින් ඒවේ බලපුරුද්දක් තියෙන නිසා තමයි ඔයාලට මෙහෙම කියන්නේ. ඔයාලගේ සල්ලි තවදුරටත් ආරක්ෂා කරගන්න. අපිත් සල්ලි සෑහෙන නාස්ති කරගෙන තියෙනවා ඉස්සර මේ වගේ දේවල් කරලා. ඉතින් ඒක නිසා ඔයාලට කියන්නේ මේ දේවල්
ඉතින් ඔයා මේ වගේ හොඳ ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න. Binance කියන්නේ හොඳ ප්ලැට්ෆෝම් එකක්. ලෝකේ අංක 1 ප්ලැට්ෆෝම් එක. world wide වලින් ගත්තාම අංක 1 තියෙන exchange site එක. Binance කියන්නේ. ඉතින් ඔයාට ඒ වගේ trusted site එකක invest කරලා ඔයාට පුළුවන් සල්ලි හොයන්න. ඒ වගේම අපි කතා කරොත් එimhe XM trading. XM trading හොඳයි forex trading වලට. නම්බර 1 platform එකක් තමයි XM trading කියන world wide platform එකක්. එක එක countries වලට regulate වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. regulate broker කෙනෙක් XM trading කියන්නේ. ඉතින් ඔයාට XM trading එකත් එක්ක එකතු වෙලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ වගේ හොඳ brokersලා ඉන්නවා. ඉතින් ඒක නිසා මම නැවත මතක් කරනවා ඔයාලා යම් කිසි තැනක ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු ඉන්නවා නම් සහ ඔයාලා සල්ලි හොයන්න බලාපොරොත්තු ඉන්නවා නම් හොඳ regulate brokersලා select කරගන්න. හොඳ regular exchange එකක් select කරගන්න. මම අර කලින් කිව්වාගේ ඔයාලට coin market cap එකට ගිහලා ඕන තරම් research කරලා බලන්න පුළුවන් මේ site කොහොමද කියන එක ගැන. මම ගොඩාක් videos දාලා තිනවා. ඒ වගේම ඔයාලට forex trading කරන XM trading select කරගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි අද වීඩියෝ එකෙන් ඔයාලා දැනුවත් කරන්න අවශ්‍ය වුණේ. ඉතින් මට ඕන උනේ ඕගොල්ලොන්ව තවදුරටත් මේ ලංකාවේ අය අපරාධේ මේ සල්ලි දාලා ඒගොල්ලෝ සල්ලි නැති කරගන්නවා ගොඩක් වෙලාවට. ඉතින් ඒගොල්ලෝ ඔයගොල්ලෝ බලන්නේ ඒගොල්ලන්ගේ ටාගට් එකට ගියාට පස්සේ ඒගොල්ලෝ ඒ සයිට් එක ස්කෑම් කරලා යන්න යනවා. ඔක්කොම වහලා යන්න යනවා. ඒ සයිට් එක වැඩ කරන්නේත් නැහැ ඊට පස්සේ. කරනවා නම් හොඳ XM trading, ඒ වගේ Binance ඒ වගේ හොඳ platform එකක් select කරගෙන ඔයාලා invest කරලා සල්ලි හොයන්න පටන් ගන්න. එහෙනම් ගිහිල්ලා නම් මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙනනම් අපිට ජයග්‍රහයි සුබම සුබ දවසක්.